Hello friends, welcome. අද ගෙනල්ලා තියෙන Granny gameplay එකක්. අද මම Granny gameplay එකේ tricks තමයි කියලා දෙන්නේ. අපි එහෙනම් gameplay එකට යමු. හරි, ඔන්න ඉතින් අපේ පළවෙනි දවස මේක. අපි මෙහෙම මල් පොච්චි අරගෙන ග්‍රැනීව ගෙන්න ගන්න ඕනි. අපි ග්‍රැනි එනකම් බලාගෙන ඉමු. දැන් ග්‍රැනි ළඟ එද්දි මෙන්න මෙහෙම යන්න ඕනි. ඔව්, අපිට පළවෙනි එක බැරි වුණා. අපි ආයෙ උත්සාහ කරමු. ඔන්න ඕකනේ ප්‍රශ්නේ ඉතින්. ඒක දිගටම කරන්න ඕනි. අපි ග්‍රැනි එනකම් බලාගෙන ඉමු. අපේ ග්‍රැනි හිමීට එන්නේ. ඔන්න එනවා. ග්‍රැනි එන ගමන් ඉද්දි මෙන්න මෙහෙම යන්න ඕනි. විනාඩි 30ක් නෙවෙයි තප්පර 30ක්. හරි, දැන් ඉතින් අපිට ග්‍රැනීගෙන් කරදරයක් නෑ. බලන්නකෝ ග්‍රැනී දත් මැදලා නෑනේ. මල් පොච්චිය බාගෙට ගිරලා. හරි, අපිට දැන් පුළුවන් ග්‍රැනීගේ ගෙදර එක්ස්ප්ලෝර් කරන්න. ග්‍රැනී මේවත් පෙන්නන් ඇවිල්ලා තියෙනවා. අපි ඉතින් එක්කෙනෙක්ව බලන්න යමු. කරලා තියෙන වැඩේ අපි රිමෝට් එකත් අරගමු. පව් ඉතින් අපි මේ රිමෝට් එක අරගෙන යමු. දැන් ඉතින් මේක අරගෙන අපි ග්‍රැනීට වතුර ටිකක් පොවලෙමු. ග්‍රැනී ඔයාට වතුර බොන්න බැරිද? හිර වෙලාද? හා හා හා. එයා හරි පව්. එයාගේ දුවවත් හිර කරගෙන. ඒකත් කෑවනේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, අපි තව දෙයක් කරමු. මෙන්න මෙහෙම මල් පොච්චි අරන් ගිහිල්ලා මේ එහා පැත්තේ කාමරයට ගිහිල්ලා මෙන්න මෙතන දිලිසෙන තැන මෙන්න මෙහෙම දාන්න. ඔව්. අන්න එතනට දාන්න ඕනේ.. මේ බඩු වට්ටලා තියෙන්නේ. අපිට මෙන්න මෙහෙම මේ ටික ගන්න පුළුවන්. ගන්ස් වලින් ගහ ගහ ඉන්න ඕනේ. මේක ලේසි ට්‍රික් එකක්. හරි, එහෙනම් අපි තවත් දවසකින් හම්බෙමු. අදටම ඇති. සබ්ස්ක්‍රයිබ් කරන් යන්න යාළුවනේ..